හරි මේ මොකද්ද? ආ මට කොහේ ඒරියත් එකයි මේ හලෝ හරි ලංකාව පුංචි රටක් ඒ. පොඩි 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 අම්බෝ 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 පටන් ගත්ත ගමන්ම කුණු හarp කියනවා මේ පොසොන් පෝය දවසේ. යකෝ මාමේ යෙඟ ඒක පවුනේ අප්පා. ඈ ඇයි එහෙම පව් වැඩ කරන්නේ කුණු හarp පටන් ගන්නෙ? මොකද්ද මේකේ තේරුම? රෙද්ද? එකයි. තේරුණාද? හා? කෝල් එකක්. ආ තෝ අරාබියේද කුවේට් එකේද මොකෙද්ද? ආසාව මොකද්ද? ආ හරි අයියා කියන්කෝ. ඔව්. ඔව්. අර වොයිස් රෙකෝඩ් අර වොයිස් රෙකෝඩ් එකක් යන්නේ බං. අයියෝ අර මොකද්ද කරන්නේ නෑ කියන එක නේද? ඈ මල්ලි මේ බොරු මරිසි දාන්න එපා. හරිද? අන්නේ වොයිස් රෙකෝඩ් එක යන්නේ. කවුරු හරි කොල්ලෝ ටිකක් මේ අපේ මාමට ආතල් දෙනවා. ඈ යකෝ අපේ යටි රැවුල් මාමට උඹලා මේ ආතල් දෙන්නේ. හරිද? එහෙම කතා කරන්න එහෙම කතා කරන්න නෙමෙයි. එහෙම කරන්න එපා මිනිස්සුන්ට. හරි බලමු මාමත් හොඳ ආතල් එකක් ගන්නවා වගේ. ආ ඒරියා එක ඒක ඒ විදිහට බලපවත්තන්න. ආ ඒ විදිහට තමයි බලපවත්තන්නේ නේ. ආ අඩෝ මේ මේක අහන්න. ආ ආ මේ කිරිවතුර ගමේ ඔව්. ඔව්. මගේ ලයිට් එක බොන් අඩෝ මං අම්මන් නෙවෙයි කිරි ඕන මං. පන්න දාලා. ආ කියන්. ආ කියන්න. මේ ආ තේරුම් ගනි. ආ ආ මගේ නම්බරේ උඹලට වැදෙනවනේ. ඔව්. ඔව්. ආ, කතා කරලා අඩෝ දැනුත් අඩෝ අම්මට කන්න කියන්නේ ආච්චිට ඕන මං. හරි ඒක තමයි. ආ උඹ අයියා නම් එච්චර එන්න මේ. ආ හරි එහෙනම් එච්චර හරි එහෙනම් උඹ අයියා නම් අඩි තුනේ පාලම වලට වරෙන්. අන්න උඹ අයියා නම් අඩි තුනේ පාලම ගාවට වරෙන්. උඹව අඩිය අඩිය බිමට දාන්නේ හරිද? දැනගනින් අපේ මාමට යටි රැවුල් මාමට සද්ද දාන් එන්න එපා කවුරුත්. ඉතින් අපි මේ කොල්ලෝ ටිකක් මං හිතන්නේ ආතල් ගන්නවා යටි රැවුල් මාමගෙන්. එහෙම කරන්න එපා. දැන් බලන්න කෝල් රෙකෝඩ් එකක් දාලා හරිම විනෝදයිනේ. මොකද මේ ගහලා දෙන්නේ? Serendib uncovered. Huh? Good job. Moving to the next.